හෙලෝ හෙලෝ යාළුවනේ, welcome to Supipi Vlogs. අද අප්‍රේල් මාසේ 3 වෙනිදා. උදේ නැගිට්ට ගමන් නාලා ඉවර වෙලා මං මේ ඇඳුම තමයි අද ඇන්දේ. මට ලොකුවට කියලා මෝර්නිං රූටින් එකක් නැහැ. ඉතින් ඊට පස්සේ මගේ ෆේවරිට්ම ක්‍රීම් එක ඇප්ලයි කරා. සොරිකෝ. මං තායිලන්ඩ් ඉඳන් අරන් ආපු ක්‍රීම් එක. ඊට පස්සේ මේක තමයි අවුට්ෆිට් එක. අද උදේට අපි කෑවේ නෙවෙයි, ඇත්තටම බිව්වේ පොල් කිරි කැඳ. මගේ ෆේවරිට් එක. ඒක ඉතින් බිව්වා කියන්නේ බණ්ඩි ෆුල්. ඒත් එක්කම හැබැයි ඊට පස්සේ චූන් පාන් ආවා. අර රෝස් පාන් තියෙන්නේ. රෝස් පාන් එකක් මං ගත්තා. රෝස් පාන් එකත් එක්ක ප්ලේන් ටී එකක් බිව්වා 11ට විතර. ඉතින් 2ට වගේ මං දවල්ට කෑවා. එහෙම තමයි ඉතින් අද දවස මගේ ගිය වුණේ.